අපිට දීලා තියෙනවා 343 3x ඍණ 4 බලය සමානයි මූල 7ට. අපෙන් අහන්නේ x ගේ අගය. අපි දන්නවා 343 ලියන්න පුළුවන් 7 වැඩි කිරීම 7 වැඩි කිරීම 7. ඒ කියන්නේ 7 ඝනය කියලා ලියන්න පුළුවන් 343. අපිට පුළුවන් 343 වෙනුවට 7 ඝනය ඒකේ 3x ඍණ 4 බලය සමානයි මූල 7යි. අපිට පුළුවන් මූල 7 7 භාගය බලය කියලා ලියන්න. අපිට පුළුවන් බලයක බලය ලියන්න ඒ දෙකේ ගුණිතයක් විදිහට. ඒ කියන්නේ a ගේ m ගේ n බලය සමානයි a ගේ mn කියලා. ඒ අනුව අපිට ගන්න පුළුවන් 7 3 වතාවක් 3x ඍණ 4 බලය සමානයි 7 භාගය බලය. එහෙනම් අපිට එනවා 7 9x ඍණ 12 සමානයි 7 භාගය බලය. අපි දන්නවා පාද සමාන වුණොත් බල සමාන වෙන්න ඕනේ. ඒ කියන්නේ a ගේ x සමානයි a ගේ y නම් පාද සමානයි එහෙනම් x සමානයි y. ඒ අනුව අපිට ගන්න පුළුවන් 9x ඍණ 12 සමානයි භාගයයි 9x සමානයි 25ට 2යි. එහෙනම් x සමානයි 25 බෙදීම 18යි.